ආයුබෝවන් මිත්‍රවරුනි, මේවා තමයි ජාතික විහිළු කියන්නේ. මුන් උදේ හවස මතුරනවා 2029 ජනාධිපති නාමල්, ජනාධිපති නාමල්, ජනාධිපති නාමල් කිය කිය. එහෙම නාමල්ට ජනාධිපති වෙන්න මේ බිමේ ඇති වෙලා තියෙන තත්ත්වය මොකද්ද? මොකද මේ ආණ්ඩුව හොඳ නැද්ද? හොරකම් කරනවද? මේ ආණ්ඩුව මිනී මරනවද? මේ ආණ්ඩුව තරුණ තරුණියන්ට කියලා සල්ලි වෙන් කරලා ඒවයින් ආතල් ගන්නවද? ඒ කිසි දෙයක් නෑ. මිනිස්සුන්ට අනුර කුමාරව ගෙදර යවලා නාමල්ව ගේන්න කිසිම හේතුවක් මේ වෙනකොට පේන්න නෑ. හැබැයි නාමල්ට අනුර කුමාරව ගෙදර යවන්න හේතු ඕන තරම් තියෙනවා. මොකද දැන් නාමල්ගේ නඩු ටික අහන්න පටන් අරන් තියෙන්නේ. අධිචෝදනා භාර දීලා තියෙන්නේ. හරියට නීතිය ක්‍රියාත්මක කරන ආයතන වලට බලතල දීලා තියෙන්නේ. මුන් ටික අනිවාර්යෙන් කරමුලින් අහු වෙනවා. මුන් හිරේ යන්න නියමිතයි. එහෙම හිරේ නොයා බේරෙන්න නම් නාමල්ට කරන්න තියෙන එකම දෙයයි අනුරව පන්නලා ලංකාවේ ජනාධිපති වෙන එක.